මොකද නම ඔයාගේ? ඔයාගේ නම? දිලුක. දිලුක. මේ බලු පැටියා දෙන්නේ 19 වෙනි පැටියා. මේ පැටියා මං සෑහෙන සංග අරිහත් ධජය ඔස්සේ හැංගිලා භික්ෂුන් වහන්සේ නමකගේ අතින්ම හැදිලා ඒ හින්දා මේ දරුවා සතා පින්වත් ගෙවල් වල ගියාම ශාස්ත්‍රීය බවට පත් වෙනවා. ඒ වගේම කාගේ ආදරය දිනා ගන්නවා. 3-6 මාස විතර ඇඳේ කොරකින් නිදි කරගන්න. ඒක කූඩු කරන් බඳින්න යන්න එපා. ගෙදර ස්වාමියාට හරි ආදරේ. ගෙදර බඩුවක්වත් කෙනෙකුට අල්ලන්න දෙන්නේ නැහැ. ගහන්න කියන්න එපා පොඩ්ඩක්වත්. එහෙමනම් මේ දරු සතාට මොකද දාන්න නම? රොකි. රොකි නේ. ඉතින් ඔයාලා හරි වාසනාවන්තයි මේ වගේ පැටියෙක් මේ වගේ පූජනීය ස්ථානකින් අරගෙන යන එක. මේ යන්නේ 19 වෙනි පැටියා. මං බඩ්සෙට් තියෙනවද ඔයාලා? මං බඩ්සෙට් කරලා එවන්නම් ඉතුරු ටික. හොඳේ? කො මේ මං දෙනවා පැටිකම බෝ හොඳේ. වෙන කරන්න දෙයක් නෑ හොඳේ. හ්ම් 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 හ්ම්. හෝ හෝ හෝ. එන ගන්න බලන්න. මං දෙනවා ඔයාව හොඳේ. දන් දෙනවා හොඳේ. ලස්සන. එනං ගන්න. අනේ මගේ.